එතකොට මේ මොකද්ද? මේ මොකෙද්ද බං මේ? මේ මොකද්ද? මේ මොකද්ද ඔළුවේ තියෙන්නේ? ඇඟිලි හතරක් තියෙනවා. අත්තටු දෙක කහ පාටයි. මේ මොකද්ද එතකොට? අණක්. මේ කන් දෙක. මුගේ කොණ්ඩේ ස්ටයිල් එක බලහන්කෝ. නියමයිනේ. අපිට වන්නේ ස්ටයිල් එකක්. අම්මට උඩු. මොකද්ද සද්දයක් ආවනේ බං. කවුද යකෝ සද්ද දාන එක? චීස් බීස් ගාන්නේ? ඈ? කන් දෙක කූන් ගානවා ඔයි. මේක මචං මමත් මේ මොකද්ද කියලා කල්පනා කරේ. මේක සුපිරි සෙල්ලම් බඩුවක් ඕයි. ආස හිතෙන ඈ දැක්කාම අයිස්ක්‍රීම් වලත් තියෙනනේ මේ වගේ සද්දයක්. ඌ නියමයි නියමයි. එහෙනම් සැමට ජය නියත ජය කියලා අපි ගියා උදේ පාන්දරින්.